Hi. So okay, let's start our lesson. Today's lesson. Other lesson එක මේ seems to කියලා කියන්නේ දැන් පොතේ තියෙන වගේ පේනවා කියලා. හරි. වගේ නැත්තම් වගේ පේනවා කියලා තමයි පොතේ තියෙන්නේ. ස්පෝකන් එකේදී අපි කතා කරද්දී වගේ පේනවා කියලා කියන්නේ නැහැ. වගේ පේනවා කියලා කියන්නේ අඩුයි එහෙම. අමු ලයින් එක වෙනස්. ඒකෙන් දෙන්නේ දැන් මේක ගන්නේ ඒ අවස්ථාව මේ අර මූණේ ඉරියව් වලකින් ශරීරේ අර ඒ අවයව වලකින් පෙන්눔 කරන දේ තමයි මේ seem to එකෙන් එන්නේ. කියන්නේ මේ වගේ කියලා කියනවා. මෙයා මේ වගේ කියලා පෙන්නනවා. facial expression මූණේ ඉරියව් වලකින් වගේ පෙන්නන්නේ. දැන් උදාහරණයක් තමයි ප්‍රොපෝසල් එකක් ගෙනාවම ඒ ගෑනු ළමයා කැමති වගේ එතකොට අර පේනවා මූණේ එන්නේ එතන තමයි මේක භාවිතා කරන්නේ. එතකොට මූණෙන් පේනවා එයා කැමති වගේ මේ ප්‍රොපෝසල් එකට මේ බෝයිට කැමති වගේ පේනවා නේද? එතකොට සැකයක් තියෙනවා වගේ පේනවා මූණේ. හරි. එතකොට අර පේන දේ අද වහී වගේ තියෙන අර තත්ත්වෙත් එක්ක වෙදර් එකත් එක්ක වෙදර් සිටුේෂන් එකත් එක්ක නිකන් වලාකුළු ඇවිල්ලා එහෙම ලයින් එකක් හැදිලා දිනකොට කියන අද වහී වගේ ඒ අවට පරිසරයේ තියෙන මේ දේවල් වලගේ. එතකොට ඒක තමයි මේ seems කියලා භාවිතා කරද්දී අර කතෘ plural වෙන්න ඕනේ. බහුවචන කතෘනේ I V U they any plural name seems කියද්දී singular nouns plural noun and singular nouns. එතකොට subject එකේ එනවා pronouns ටික. එහෙම එතන තියෙනවා මේ seem and seems කියන වෙන විශේෂ දෙයක් නැහැ ඉතින්. example ටික කතා කරමු මෙහෙම. She seems to like that proposal. She seems to like that proposal. ප්‍රොපෝසල් එක seems එන්නේ. එතකොට singular subject එකක් seems එනවා. She seems to like කැමති වගේ that proposal ඒ යෝජනාවට අය කැමති වගේ මූණෙන් පේනවානේ. මූණෙන් පේනවා. අන්න ඒක තමයි මේ seems භාවිත කරන්නේ. ඒ කියන්නේ අපේ ශරීරයේ අංගවලකින් පේනවා මේක මේ දෙයට කැමති වගේ. එතකොට ඒකට ඒ අවස්ථාව තමයි මේ seems කියලා. වගේ පෙන්නේ කියලා නෙමෙයි. ඒතකොට පෙනේ නෙමෙයි. ඒතකොට අර එයා කැමති වගේ. එයා ඒ කොල්ලට කැමති වගේ. She seems to like that boy. ඒ බෝයිට කැමති වගේ. අන්න ඒ වගේ නේ. ඒක තමයි එන්නේ එතකොට. body movement එක. දැන් අනිත් එක බලමු. කාලගුණය සම්මා. It seems to rain. වහින්න වගේ නේ. It seems to rain. වහින්න වගේ වැහි කළු ඇවිල්ලා ගොරවලා like that. ඒ වගේ දේවල් එනවා. එතකොට කියන්න බුණා අද වහි වගේ it seems to rain today. It seems to rain today. අද වහින්න වගේ වහින ලකුණු තියෙනවා. signs තියෙනවානේ. there are more signs to rain. වහින ලකුණු තියෙනවා. ගොඩාක් තියෙනවා. එතකොට ඒක තමයි මේ seems එක භාවිතා කරන්නේ. හොඳට බලන්න එතකොට මූණේ වගේ කැමති වගේ අපිට දැනෙනවානේ. ඒ වගේ. මේ වගේ negative forms හැදෙන්නේ නෑ කියලා හැදෙන්නේ මෙන්න මෙහෙමයි. මේක බලමු. seems not කියලා ගන්නත් පුළුවන්. seems not to like that proposal. කොහොම ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් අර seems එකේ තියෙන does අරගෙන ඒකට not එකතු කරනවා. does not
doesn't, she doesn't seem to like that proposal. එහෙම ගන්නත් පුළුවන්. මේ දෙකම හරිය. මේ දෙවිදියම භාවිතා කරනවා. She seems not to like that proposal. She doesn't seem to like that proposal. දෙකම භාවිතා කරන එකත් මතක තියාගන්න. Right. Next one. තව එකක් බලමු. That girl or the girl ගෑනු ළමයා the girl seems to like that boy. That boy. පිරිමි ළමයට ඒ ගෑනු ළමයා කැමති වගේ. හැරිලා යන පැත්තට බලනනේ. පිටුපස්ස හැරිලා බලන්න. එතකොට අපි දන්නවා මේ වැඩේ අමුවටම හරි කියලා. වැඩේ ගොඩ කියලා දන්නවා. එහෙම තමයි එන්නේ ඒකේ. seems එකේ. ඉඟි වලකින් කියන්නේ. ඉඟි බිඟි. ඉඟි වලකින් කියන්න පුළුවන්. එතකොට seems ඉඟි වලකින් දෙන ඒවා විස්තර කරද්දි මේ seems to කියන එක භාවිතා කරන්නේ. Right. Next. ඊළඟ බලමු. You seems to know something about this. You seem. එතකොට එතෙන් එන්නේ seem. එතෙන්ද seem. එතකොට මේක plural නේ. Plural subject. I, we, you දෙන්නේ plural නෑ. You seems to know something about this. ඔයා මේ ගැන මොනවා හරි දන්නවා වගේ. ඔයා මොනවා හරි මේ ගැන මොනවා හරි දන්නවා වගේ. අර එයාගේ හැසිරීම රටාවෙන් කියන්න පුළුවන්. එතකොට ඔන්න භාවිතා කරනවා හැසිරීම රටාවෙන්. නේ? You seem to know something about this. ඔයා මේ ගැන මොනවා හරි දන්නවා වගේ. ඉඟි බිඟි වලකින් කියන්න පුළුවන් නේ. මොනවා හරි දන්නවා වගේ. They seem to know ඒගොල්ලෝ they seems to know something about the election. ඡන්දේ ගැන ඒගොල්ලෝ මොනවා හරි දන්නවා. They seems to know something about the election. election එක තියයිද නැද්ද කියලා ඒගොල්ලෝ අපිට කියන්න පුළුවන් නේ ඇත්තටම තියන්නේ නැහැ කියලා. මේ කොමසාරිස්ගේ මේ කොමසාරිස් කතා කරන විදිය කතා කරන හිටපු කොමසාරිස්ලා කතා කරන විදියත් එක්ක මීඩියා එකට ඇවිල්ලා මේ ඡන්දේ තියන්නේ නැහැ කියලා දැනෙනවා. They seems to know something about the election. election එක ගැන ඒගොල්ලෝ මොනවා හරි දන්නවා කියලා පේනවා. එතකොට ඒක අර කවුද ඒගොල්ලෝ ඕන කෙනෙක් දාගන්න පුළුවන්. තේරුණාද? ඕන කෙනෙක්ට මේක ඇප්ලයි කරන්න පුළුවන්. හිටපු කොමසාරියසුත් එහෙමයි. දැන් කොමසාරියස් තමයි. හරි ඒගොල්ලෝ ප්‍රෙස් එකට ඇවිල්ලා කියන්නේ නේ. ප්‍රෙස් කන්ෆරන්ස් එකට ඇවිල්ලා මේ ටෝක් කරන විදිහෙන් අපිට කියන්න පුළුවන්. They seems to know something about the election. election එක ගැන ඒගොල්ලෝ මොනවා හරි දන්නවා. තියෙනවද නැද්ද කියලා වෙන මොකුත් නෙමෙයි. රයිට්. පාව people seem to know people seem to understand the seriousness of this matter. People seems to understand
understand the seriousness of this matter. මේ කාරණේ මිනිස්සුන්ට මේකේ බරපතලකම මෙන්න මේක seriousness of this matter කියලා කියනවා. මේකේ බරපතලකම මේකේ බරපතල seriousness මිනිස්සුන්ට මේකේ බරපතලකම තේරෙන්නේ නෑ වගේ නේ. people seems to understand නේ මිනිස්සුන්ට බරපතලකම මේක තේරෙනවා නේ. People seems to understand the seriousness of this matter. මේකේ මිනිස්සුන්ට මේකේ බරපතලකම තේරෙනවා වගේ. සමහරුන්ට නම් තේරෙන්නේ නැහැ. නැත්තම් මෙතන not දාගන්න තියෙන්නේ. shape එකේ people seems to understand the seriousness of this matter. මේ matter එකේ මේ කාරණේ මේ බරපතලකම මේකේ බරපතලකම මිනිස්සුන්ට තේරෙනවා. කරන්න දෙයක් නැහැ නේ. කරන්න දෙයක් නැහැ ඉතින්. මොකද කරන්නේ? සමහරුන්ට තේරෙන්නේ ආතල් එකේ තාම ආතල් එකේ ඉන්නවා. People seem not to understand the seriousness of this matter. සමහරු තාම ආතල් එකේ ඉන්නවා. අවුරුදුත් හොඳට කනවා. ආතල් එකේ ඉන්න කිසිම බරපතලකමක් දැනෙන්නේ නැහැ මිනිස්සුන්ට තාම මේකේ දැනෙන්නේ right. right. එතකොට මේකේ ප්‍රශ්නේ කොහොමද ප්‍රශ්න හදාගන්නේ? not එක දාන්නත් පුළුවන්, මෙතන not දාන්නත් පුළුවන්. මෙතෙන් නැත්තම් do not. people don't seem to understand කියලා දාගන්න පුළුවන්. මෙතෙන්වත් දාන්න පුළුවන්. people don't seem එතකොට not නෑ. මෙන්නේ people don't seem to understand the seriousness of this matter. එකක් මෙතන don't දාන්නේ නැත්තම් ඔයා භාවිතා කරන්නේ නැත්තම් මෙතෙන්ද not දාලා ගන්න. ඒක හරි. එතකොට දෙකම ඔන්න හරියනවා. එතකොට ප්‍රශ්නයක් අහන්නේ කොහොමද? මෙහෙමද. මිනිහට මේ ගැන සැකයක් තියෙනවා වගේද? මිනිහට සැකයි වගේද කියලා අපි අහන්නේ අර මෑන්ට සැකයි වගේද? එතකොට අහන්නේ does he ඔහු මිනිහා එතකොට does තමයි ගන්නෙ ඒක වචනත් එක. does he seem to නේ have a doubt about this මිනිහට ඔහුට එයාට සැකයක් තියෙනවද මේ ගැන නේ? තියෙනවා වගේද පේන්නේ? අපි කියනවානේ නේද සැකයි වගේද කියලා කියනවා. මිනිහට සැකයි වගේද පේන්නේ? ඔයාලට පේන විදිහට කියන්නකො යන්නේ වගේ. Does he seem to have a doubt about this? සැකයි වගේ පේනවද? මිනිහට මේ ගැන සැකයක් තියෙනවා වගේද? මොකක් හරි අපි කරලා මිනිහට මේ ගැන දෙන්නෙක් කතා කරනවා. දෙන්නෙක් අතර සංවාදය වෙනවා. එතකොට කියන්න පුළුවන් මෙන්න මේක. මිනිහට මේ ගැන සැකයක් තියෙනවා වගේද? මේක කියන්න පුළුවන්. Does he seem to have a doubt about this? එතකොට does ආවා. do එන්නේ අර plural form එක. මෙන්න මෙහෙම. Do they seem to have කියලා එනවා. seem to have a doubt about this. එතන ගන් ඒ ටික ඔක්කොම එකයි. do they. ඔවුන්ට මේ ගැන සැකයක් තියෙනවා වගේද? ඒගොල්ලන්ට. ඔවුන් කියන්නේ කවුද? people මිනිස්සුන්ට. මිනිස්සුන්ට මේ ගැන සැකයක් තියෙනවද? ඡන්දේ තියද නැද්ද කියලා. Do they seem to have a doubt about this election? මේ ඡන්දේ ගැන. නේද? තියද නැද්ද දැන්. ඕක තමයි ඔය seem to එකේ. seems to දෙකම භාවිතා කරන්නේ. එකටමනේ අර singular subject plural subject. එතකොට ඉංගියෙන් අපිට කියන්න පුළුවන් අපේ facial expression වලගේ body movement වලකින් එතකොට අපිට දැනෙනවා නම් මෙයා මේ වගේ
එතකොට ඔන්න ඕක තමයි අවස්ථාව. කියන්නේ when to use කියන තැන තමයි ඔය seem to එක. පොතේ නම් දෙන වගේ පෙනේ කියලා. එතකොට ඒක භාවිතා කරන්න තියෙන තැන මේ හරියට අමුවට ලයින් එකක් ගහගන්න අමාරුයි. දැන් අපිට අමු ලයින් එක තමයි ඕක. ප්‍රායෝගික ප්‍රැක්ටිකලි අපි යූස් කරන අමු ලයින් එක තමයි යෝග ආර. ඉංගියක් පේනවනේ පේසල් එක්ස්ප්‍රෙෂන් ඉංගි බිංගි වලගෙන් දෙනවා නම් ලයින් එකක් මොකක් හරි. කැමති වගේ අර හොඳම එක්සැම්පල් එක තමයි. ගෑවල් ළමයා ඒ කොල්ලට කැමති වගේ කියන එක නේ. The girl seems to like that boy. කැමති වගේ. ඒකට අර මේ වගේ පේනවා. එක්සැම්පල් එක එකක් මයින්ඩ් එකේ තිබ්බහම ඒ ඉංගි බිංගි ලයින් එක අමුවට දෙන්න පුළුවන්. එච්චරයි තියෙන්නේ. ප්‍රැක්ටිස් නම් අනිවාර්යෙන් කරන්න ඕනේ. කතා කරන්න ඕනේ වැරදි හරි. අවස්ථාව දැනගන්න ඕනේ. ඕ ටික දෙන්න ඕනේ. කොතැනද ප්‍රැක්ටිකලි මේක යූස් කරන්නේ? කතා කරන්න ඕනේ. ලැන්ග්වේජ් එක නැත්තම් කොහොමද තප් වෙන්නේ? ගොඩක් අය පොත් පුරවන විතරයි. රයිට්. ප්‍රැක්ටිස් කරන්න. මම හැමදාම කියන්නේ you have to write down at least 20 sentences. You have to create the sentences. එකක් පදනම් කරගෙන නිර්මාණය කරන්න. එකක් පදනම් කරගෙන නිර්මාණය කරගෙන හදාගෙන ප්‍රැක්ටිස් කරන්න. අඩුම තරමේ 20ක්වත් කරන්න ඕනේ. නැත්තම් නම් බෑ පුතෝ. 20ක්වත් ප්‍රැක්ටිස් කරන්න. එතකොට මේකේ තියෙන මේ ගතිය අඩු වෙලා යනවා. රෆ් ගතිය අඩු වෙලා යනවා. අමු සීන් එකට ප්‍රැක්ටිස් කරන්න. එතකොට හරියනවා. right. Bye for now.